මාස 6ක ඉංග්‍රීසි පාඨමාලාව දැන් මාසයකට අඩු කාලයකින් ශාස්ත්‍රපති ඇඹිලිපිටියේ මෙත්තානන්ද හාමුදුරුවෝ මෙහෙවන A2Z English අද්විතීය ඉංග්‍රීසි පාඨමාලාව ඉංග්‍රීසි හෝඩියේ සිට ඉහළටම ඉංග්‍රීසි කතනය සවන් දීම කියවීම ලිවීම සහ වචන සංවර්ධනය ඇතුළුව idiomatic expressions patterns phrasal verbs chunks discourse markers සහ quizzes WhatsApp group සහ WhatsApp support හරහා පෞද්ගලික අවධානය ඔබගේ ක්‍රියාකාරකම් වලට වෙනම feedback පාඩම් වලට අභ්‍යාස වලට සහ පිළිතුරු වලට වෙනම PDF files A2Z English Crash Course එකට ඇතුල් වන ඔබට spoken English course එක සහ A2Z English Lab එක නොමිලේ Zoom live classes මගින් master classes සහ recordings කැමති වෙලාවක කැමති තැනක සිට කැමති වෙලාවක් ඉගෙන ගන්න අපගේ වෙබ් අඩවියේ ඔබටම අයිති ගිණුමක් නොමිලේ ඔබ ලෝකයේ කොහේ හිටියත් කුමක් කරත් දැනුම මට්ටම කුමක් වුවත් වයස 15 ඉහළ නම් ඔබ මේ මෙහෙයුමට සූදානම් නම් ඔබ ඉංග්‍රීසි හදා ගන්නවා නියතයි ඉංග්‍රීසියේ මූල මැද අග හරියටම හදාගන්න මේ දැන්ම එකතු වන්න A2Z English Rapid English Mastering මෙහෙයවීම ශාස්ත්‍රපති ඇඹිලිපිටියේ මෙත්තානන්ද හාමුදුරුවෝ WhatsApp 075 110 610